Three things you should never keep at home. ගෙදරින් බැහැර කරන්න ඕන ජාති තුනක්. Number 1, scented candles. මේවා ගෙදර තියාගන්න එපා. Scented candles වල තියෙනවා කෙමිකල් එකක් phthalates කියලා. Phthalates වලින් respiratory diseases එන්න පුළුවන්, lungs වල නොයෙකුත් හානි වෙන්න පුළුවන්. Candles ගන්නවා නම් scented නැති beeswax හරි normal wax හරි normal candles ගන්න. Number 2, plastic chopping boards. පේනවනේ මේකෙත් පාර තියෙනවා පොඩි පොඩි කෑලි කැපිලා ගියාම මේවට අපි කියන්නේ මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියලා. මයික්‍රෝ ප්ලාස්ටික්ස් යනවා ඇඟට. ඒකෙන් වෙන්න පුළුවන් හානිය අපි තාම හොයාගෙනත් නෑ. හැබැයි ප්ලාස්ටික් ඇඟේ තියෙන එක නම් පොඩ්ඩක්වත් හොඳ නෑ. ප්ලාස්ටික් වෙනුවට පාවිච්චි කරන්න wooden chopping board එකක්. Number 3, non stick pans. ගෙදර තියෙනවා නම් පරණ non stick pans. ඒ කියන්නේ මේ non stick coating එක තුවාල වෙච්ච නැත්නම් පළුදු වෙච්ච pans තියෙනවා නම් පාවිච්චි කරන්න එපා. non stick coating තුවාල වුණාම ඒක ඇඟට ගිහිල්ලා ඒකනොත් හානියක් වෙන්න පුළුවන්. ඒ වෙනුවට එක්කෝ ස්ටේන්ලස් ස්ටීල් නැත්නම් කාස්ට් අයන්, ඒ නැත්නම් අපේ ඉතින් මැටි හට්ටි වුණත් පාවිච්චි කරන්න පුළුවන්.